අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය සමගින් මම තුමින්ද ලක්මාල් ප්‍රථම නවදහනේ දවසේ ප්‍රවෘත්ති සිරස්තල වෙත කොළඹ පොලිස් බල ප්‍රදේශ 5කට සඳුදා උදැසන 5 දක්වා නිරෝධායන ඇඳිරි නීතිය කුරුණෑගල ශික්ෂණ රෝහලේ සේවකීන් දෙදෙනෙකුටත් කොරෝනා ආසාදනය වෙයි මිනුවන්ගොඩ කොවිඩ් පොකුර 2500 ේ සීමාව ඉක්මවයි ගමට යන්න පාරක් නැතිව මැදවෙල ගම හැරගිය ජනතාව විස්ස ගැන විවාදයෙන් අදත් පාර්ලිමේන්තුව උණුසුම් වෙයි තීරණාත්මක ඡන්ද විමසීම අද පස්වරුවේ දැන් දේශීය පුවත් ඊයේ දින නව ආසාදිතයින් 166 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මිනුවන්ගොඩ කොවිඩ් පොකුරේ සමස්ත ආසාදිතයින්ගේ සංඛ්‍යාව 2510 දක්වා ඉහළ ගොස් තිබෙනවා COVID-19 වෛරසය ආසාදිනේ වූ බවට තහවුරු වූ ආසාදිතයින් 167 දෙනෙකු ඊයේ දින තුල වාර්තා වුණා. ඉන් පුත්කලින් 166 දෙනෙකුම මිනුවන්ගොඩ ඇඟලුම් කම්හලේ පොකුරට අයත් පුත්කලින් බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය සඳහන් කළේ. ඊයේ දිනේදී විශේෂයෙන්ම පෑලියගොඩ මාළු වෙළඳ සංකීර්ණයේ හා සම්බන්ධ වෙලා 49 දෙනෙකු කොවිඩ් ආසාදිතයන් හැටියට වාර්තා වුණා. ඊට අමතරව විශේෂයෙන්ම තවදුරටත් කළුතර ප්‍රදේශයෙන් වාර්තා වුණා. ඒ කියන කළුතර ප්‍රදේශයේ මේ හා සම්බන්ධ වෙන්නේ මතුගම මීට ඉස්සෙල්ලා හමු වුණු බස් හිමියෙක් සහ ඒ ආශ්‍රිත සංඛ්‍යාවකින් මේ බස් හිමියාගේ තායත් අනිකුත් බස් රථවල රියදුරු මහත්තුරු කොන්දස්තර මහත්තුරු මේ ආකාරයෙන් ඊයේ දිනේදී 13 දෙනෙක් ඒ ආයතනයේම ආසාදනය ලක් වෙනවා. ඒ අනුව තමයි ඊයේ දිනේදී විශේෂයෙන්ම අපි කළුතර දිස්ත්‍රික්කයේ අගලවත්ත ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයත් ඒ වගේම පාලින්දනුවර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයත් යටතේ තිබෙන ග්‍රාම නිලධාරී වසම් 6ක් හුදෙකලා ගම්මාන වශයෙන් ඒ ගම්මාන පුරාවට පැතිර යා හැකි තත්ත්වයක් තිබෙන හින්දා ඒ ගම්මාන හුදකලා කිරීමට ලක් කරුණු ලැබුවා. පෑලියගොඩ මේ හමුණු 49 මොන ආකාරයටද විහිදිලා තියෙන්නේ කියලා ගැන සොයලා බලද්දී වහාම තේරුම් ගිය දෙයක් තමයි ගම්පහ දිස්ත්‍රික්කයේ අපි මේ දක්වා ඇදිරි නීතිය යොදවා නැති ප්‍රදේශවල මේ ආකාරයෙන් මේ විහිදීමක් තිබ්බා. ඒකින්ද වහාම අපි ක්‍රියාත්මක වුණා නිරෝධායන ඇදිරි නීතියේ ප්‍රදේශවලට පනවන්න. ඉතුරු අයවලුන් සම්බන්ධ තවත් වාර්තා අද උදෑසන අපිට ලැබීමට නියමිතවක් තිබෙනවා. පසුගිය දින 3 ඊයේ දිනයත් ඊට පසු දින දෙකත් එක්ක බැලුවම පස්සේ මේ වන විට 186ක වගේ සංඛ්‍යාවක් මිනුවන්ගොඩ පොකුරෙන් ආසාදිතෙනු නායවලුන්ගෙනුත් 186 දෙනෙක් විශේෂ මේ දිනේ 40 දෙනෙක් ඇතුළුව ඔවුන්ව රෝහල් වලින් පිටවත් කිරීමට මේ වෙනකොටත් කටයුතු කරලා දිනවා. ඒ 40 ද ඊයේ ගිය 40 දෙනාගෙන් 39 දෙනෙකුම යන්නේ මිනුවන්ගොඩ කර්මාන්ත ශාලාවේ සේවයේ නියතු වල හිටියපු සේවක සේවිකාන් තමයි 39 දෙනෙක්ම මේ ආකාරයෙන් පිටත්ව යන්නේ. අපි මේ தත්ත්වය රඳවා පවත්ව ගන්නේ ඒක බොහොම විශ්ලේෂණාත්මකව කටයුතු කරලා තමයි අත්‍යවශ්‍ය ස්ථානවලට පමණක් ඇදිරි නීතිය යොදවමින් රටත් ඉදිරියට රැගෙන යන ගමින් මේ தත්ත්වය අපි කරගෙන යන්නේ. ඉතින් ඒකින්ද මේ தත්ත්වයයි දැනට තිබෙන්නේ ඉදිරියේදී ඕනම ස්ථානයක් අවශ්‍යතාවය අනුව නිරෝධායන ඇදිරි නීති යොදවන්නට හෝ එසේ නොවන හුදකලා ක්‍රීමට අපි කටයුතු කරුන් ලබනවා. ඒ අනුව මිනුවන්කොඩ ඇඟලුම් කම්හල ආශ්‍රිත කොවිඩ් පොකුරේ සමස්ත ආසාදිතයින්ගේ සංඛ්‍යාව 2510ක් දක්වා ඉහළ ගියා. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් 19 රෝගීන්ගේ සංඛ්‍යාව 5978ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ අතුරින් පුත්කලින් 3501 දෙනෙකු මෙවන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති අතර වෛරසය ආසාදනය වීම හේතුවෙන් තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන්නේ පුත්කලින් 2464 දෙනෙකු පමණයි. මෙතර වවුනියව නෙඩුන් කේනි ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ මාර්ග සංවර්ධන කටයුතු සිදු කළ සේවකීන් තිදෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වීමත් සමග එහි සේවකීන් 28 දෙනෙකු PCR පරීක්ෂණ සඳහා යොමු කර තිබෙනවා.
वैरस असाधने वो मेम सेवकिन तिदना गमन कल बवकिन वौनियाव नगरे वेलंद सैलतुनाक मेवन विट वसदमायति अतर एहि सेवकिन मेवन विट स्वयं निरोधहने सदह यमु किरीमट वौनियाव महाजन सौख्य परीक्षक वरुण कटयुतु कर तिबेनवा मेतर कुरुणैकल शिक्षण रोहले कार्यमंडल सेवकिन देदिनकु कोविड-19 आसादितिन बवट तहुरु वी तिबेनवा एहेतुवेन रोहल कार्यमंडल सामाजिकिन 13 देनकु मेवन विट निरोधायन सदह यमु किरीमट रोहल कार्यमंडले तीरणय कर तिबेनवा मेलस कुरुणैकल शिक्षण रोहल तुलिन कोविड-19 आसादित पुद्गलिन देदिनकु तहुरु वीमत समग कुरुणैकल शिक्षण रोहले तेलसेमिया वट्टुव वसा देबीमट रोहल बलदहरिन कटयुतु कला ईये दवसेदि सौख्य कार्य सहायक महात्म्या कोरोना वैरसे पॉजिटिव කියල වාර්තා වුණා ඊට අමතරව අද දවසෙත් සෞඛ්‍ය කාර්ය සහායක මහත්මයෙක් කොවිඩ් රෝගය වැළඳලා කියන එකට වාර්තා වුණා මේ දෙදෙනා වාර්තා වෙලා තියෙන්නේ තැලසීමියා ඒකකයේ සහ සොසන රෝග ඒකකයේ මේ මෙනකොට තැලසීමියා රෝග ඒකකය తాවකාලිකව වසා තබලා තියෙනවා සොසන රෝග ඒකකයත් తాවකාලිකව වසන්ට තීරණය කරා වහම ක්‍රියාත්මක වන පරිදි කොළඹ දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ පහකට නිරෝධායන ඇඳර නීතිය පැනවීමට රජය තීරණය කර තිබෙනවා. ඒ අනුව මට්ටක් කුලිය, මෝදර, බ්ලූ මැන්ඩල්, ග්‍රෑන්ඩ් පාස් සහ වැල්ලම්පිටිය යන පොලිස් බල ප්‍රදේශ සඳහා සඳදා උදෑසන පහ දක්වා නිරෝධායන ඇඳර නීතිය ක්‍රියාත්මක කර තිබෙනවා. COVID-19 වෛරසය අසාධනීය පාලනය කිරීම සඳහා එම ප්‍රදේශවලට නිරෝධායන ඇඳර නීතිය පැනවූ බව යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කළා. පැලියගොඩ මාළු සංකීර්ණයේ හමුණු සංඛ්‍යාවන් සහ ඔවුන්ගේ ලැබුණු වාර්තා ප්‍රදේශ ගැන විශ්ලේෂණයක් කිරීමෙන් අනතුරුව මට්ටක් කුලිය මෝදර වැල්ලම්පිටිය ඩූ මෙන්ඩල් සහ ග්‍රෑන්ඩ් පාස් කියන පොලිස් වසම් පහට කොළඹ දිස්ත්‍රික්කයේ මේ පොලිස් වසම් පහට වහම ක්‍රියාත්මක වන පරිදි නිරෝධායන ඇඳුරු නීතිය මේ මොහොතේ පටන් ක්‍රියාත්මක කිරීමට නිරෝධායන ඇඳිරි නීතිය ගම්පහ දිස්ත්‍රික්කය පුරාම ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම කුලියාපිටිය, දුම්මල සූරිය, නාරම්මල ගිරිඋල්ල, පන්නල පොලිස් බල ප්‍රදේශ ආශ්‍රිතව ක්‍රියාත්මක වෙනවා. විශේෂයෙන්ම අපි ඉල්ලා සිටිනවා මේ ප්‍රදේශවල ජනතාවගෙන් සංචරණය සම්පූර්ණයෙන්ම සීමා කරමින් නිරෝධායන ඇඳිරි නීතියට අදාළව කටයුතු කරන ලෙසට. අද දින උදෑසන 6 වන විට නිරෝධායන ඇඳිරි නීති කඩකිරීම සම්බන්ධයෙන් උද්ගලයින් 596 දෙනෙක් අත්අඩංගුවටගෙන තිබෙනවා. විසිවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත සම්බන්ධයෙන් වන විවාදයේ දෙවන දිනය අදයි. ඊට අදාළ ඡන්ද විමසීම අද පස්වරුවේ සිදු කිරීමට නියමිතව තිබෙනවා. රාජ්‍යකරණයේ ත්‍රිත්වත්වයේ තුල තිබිය යුතු සමබරතාවය තුලනාත්මක භාවය සහ මුලින්ම මේ 20 වෙනි සංශෝධනයේ විනාශ කර ස්වාධීන කොමිෂන් සභාව කෙලසලා තිබෙනවා. මැටිවරණ කොමිසම හරහා මෙතෙක්කල් ජීවිතහානි සිදු නොවී ක්‍රියාත්මක වුණු මැටිවරණ ක්‍රියාවලිය ඉදිරියට ක්‍රියාත්මක කරන්නට බැරි ආකාරයේ සංශෝධන ක්‍රියාත්මක වෙලා තිබෙනවා. ව්‍යවස්ථා දායක සභාව සම්පූර්ණයෙන්ම ඉවත් වෙනවා. රාජ්‍ය පාලනයේ තිබිය යුතු සංවරණ සහ තුලන මේ ත්‍රිත්වය තුල තිබිය යුතු checks and balances සහ මුලින්ම ඉවත් කළා තිබෙනවා. විධායක ජනාධිපති ක්‍රමයේ අහෝසි කිරීම සඳහා දලදා සමිඳුන් ඉදිරිපිට ගිවිසුම් අස්සංග නලා පිනගෙන පාදයාත්‍රා ගියා. නමුත් ඒවා ඔක්කොම ඒවට නායකත්වය ලබා දුන්නු සීල දෙනාටම අමතක. ඇයි 19 තුලින් ස්ථාපනය කරපු ඒ යහපත් රාජ්‍ය පාලනයක් උදෙසා අවශ්‍ය ප්‍රතිපාදන ඇයි මේව ප්‍රතික්ෂේප කරන්නේ? මේ 20 වෙනි සංශෝධනය පුද්ගලයේ ඉලක්ක කරගෙන ක්‍රියාත්මක වෙන ව්‍යවස්ථා සංශෝධනය. එක වෙලාවක කියන විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්නට ඕන, අගමැතිවරයා ශක්තිමත් කරන්නට ඕන, ජනාධිපතිවරයාව පඹේ කරන්නට ඕන, තවත් පැත්තකින් කියනවා අගමැතිවරයාව පියන් කෙනෙක් කරන්නට ඕන. මේ දෙකම සිදුවිය යුතු නැහැ. ජනාධිපතිවරයාටත් අගමැතිවරයාටත් යම් සමබර බලතල ලබා දී checks and balances තුලින් ඒ ආයතන දෙකෙන්ම ඒකාධිපතිවරේ බිහි නොවන ආකාරයේ ඇයි අපිට මේ ප්‍රසස්ත ව්‍යවස්ථා සංශෝධනයක් නිර්මාණය කරන්න බැහැ? 19 නිර්මාණය වුණේ සාකච්ඡාවෙන් සම්මුතියෙන්. දැන් මෙතන සිද්ධ වෙන්නේ මොකද්ද? මෙතන කරන්නේ බුල්ඩෝස් කරන. අද මේ මොහොතේ රටේ යහපත උදෙසා නම් අපි විශ්වාස කරනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන්ම ජාතික ආරක්ෂක කවුන්සිලයක් නිර්මාණය කරන්නට ඕන. එතකොට ඒකමතිකව හැමෝම අත උස්සන. ඒ වගේම අද යුගයේ අවශ්‍යතාවය මොකද්ද? රට ගැන හිතනවා නම් මොකද්ද ගේන්නේ? නව සෞඛ්‍ය පනතක් ගේන්නේ.
ඒකයි ප්‍රමුඛතා ලේඛන ඉහෙලින්ම තියෙනට නව නිරෝධායන පනතක් ගේන්නට ත්‍රස්තවාදී ක්‍රියාවන් වල යෙදෙන ඒ ඔප්පුණු කණ්ඩායම් වලට මරණීය දඬනෙ ගේන්නට කුඩු ව්‍යාපාරයේ ක්‍රියාත්මක කරන ඒ කුඩු කණ්ඩායම් වලට මරණීය දඬනෙ ගේන්නට මේවා මේ අනපනත්තික තමයි ඉස්සලම ගේන්නට අවුරුද්දකින් පස්සේ හරියට කරනවයි කියලා ඒක ඉස්සලම වැරදි 20ක් ගේන එක සාධාරණද ඔබතුමා කිව්ව මරණීය දඬනෙ ගේන්න කියලා ඒ ඔබතුමාගේ පෞද්ගලික අදහසද ඔබතුමාගේ පක්ෂීය අදහසද පෞද්ගලික අදහස් නැහැනේ අපේ ඔබතුමාලගේ පාර්ශ්වය තමයි පෞද්ගලික අදහස් මරණීය දඬනෙ ගේන්න කමක් නැහැ පක්ෂීය අදහස් ඔබතුමාලගේ පක්ෂීය සියලුම දෙනා ශේෂ්ඨාධිකරණයට ගිහිල්ලා කියනවා මරණීය දඬනෙ ගේන්න එපා කියලා මේක අපි සඳහන් කරලා තියාගන්න ත්‍රස්තවාදයට විරුද්ධව මරණීය දඬනෙ ක්‍රියාත්මක කරනවට මේ රටේ අධිකරණ ඇමතිතුමා විරුද්ධද කුඩුකාරයන්ට විරුද්ධව මරණීය දඬනෙ ක්‍රියාත්මක කරනවට අධිකරණ ඇමතිතුමා විරුද්ධද බුදුදහමෙන් දේශනා කරලා තිබෙන ගණ්ඩ තීන්දු ජාතකේ පංචාල රජතුමා රටවැසියන් පීඩණයට අසහනයට පත් කරපු රාජ්‍ය නායකයෙක් රටවැසියා කලකිරුණා සොර සතුරු බිහි වුණා රුක්ෂ දෙවියන් පංචාල රජුට කියනවා ජනතාවගේ අදහස් වලට සවන් දෙන්න මොකද උනේ රජ්‍ය රෝගියා හැම තැනකින්ම දොස් ඇහුණා රජතුමා ජනතා හඬට සවන් දුන්නා සවන් දීලා නිවැරදි වුණා අවසානයේ මොකද උනේ අගතියෙන්තොර රාජ්‍ය පාලනයක් ක්‍රියාත්මක කරන්නට ඒ රජුට හැකියාව ලැබුණා ඒ නිසා විශ්ස ගැනත් අපිට කියන්න තියෙන්නේ ඒකයි ජනතාවට සවන් දෙන්න මේ තීරණාත්මක මොහොතේ අපි යෝජනා කරනවා 19 යහපත් රාජ්‍ය පාලනයක් උදෙසා තිබෙන ඒ යහපත් ප්‍රතිපාදන ආරක්ෂා කර යහපත් ජනතාවාදී ව්‍යවස්ථාවක් නිර්මාණය කර ඔබට සියලු දෙනා ටික කාලයකට ටික දෙනෙකු සම කල්හිදීම රැවටිය හැකිය නමුත් සියලු දෙනා සියලු කල්හි රැවටීම කළ නොහැක මෙන්න මේක හොඳට ඔළුවට ගන්න රටේ අනාගතයේ දිහා බලලා බ්‍රාහ්මණෙක්සේ උගත් ප්‍රසස්ත තීන්දුවලට ප්‍රවේශවන් නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මණ දැන් 19 වන සංශෝධනය ක්‍රියාත්මක වුණා අවුරුදු 4ක විතර කාලයක් තුල අපිට පුළුවන් ද සෑහීමකට පත්වන්න ඔස්ටින් ප්‍රනාන්දු මැතිතුමා බොහොම පැහැදිලිව කියනවා ඒ තත්වය තුළ කිසිම නිලධාරියෙකුට වැඩ කිරීමට සුදුසු වාතාවරණයක් තිබුණේ නැහැ කවුරුහරි මයෙන් අහනවා නම් 19 වන සංශෝධනයේ අන්තර්ගත මූලික ගැටලුව මොකද්ද මූලික ප්‍රශ්නේ 19 වන සංශෝධනය පිළිබඳව මම පැකිලීමකින් තොරව ඒකට උත්තර දෙනවා මේ විදිහට 19 වන සංශෝධනයේ තපේ වගකීම් බාර හැබැයි ඒ වගකීම් ඉෂ්ට කිරීම සඳහා අවශ්‍ය බලය ලැබුණේ නැහැ අන්න ඒක තමයි 19 වන සංශෝධනයේ අන්තර්ගත ප්‍රධාන ගැටලුව කරු සජිත් ප්‍රේමදාස විරුද්ධ පක්ෂයේ නායකතුමාගේ කතාවේ ප්‍රධාන තේමා වුණේ checks and balances of course there must be checks and balances හැබැයි මේ ලෝකේ හැම දෙයකම තුලනයකුත් තියෙනවා checks and balances ඕනකට වඩා තිබුණොත් එක්තරා සීමාවකට එහා checks and balances ගියොත් මොකද ඒකේ ප්‍රතිඵලෙ කිසිම දෙයක් කරන්න බෑ මේ තනතුරු දරන පුද්ගලයන්ට කිසිම තීරණයක් ගන්න බෑ කිසිම ක්‍රියාමාර්ගයකට අවතීන වෙන්න බෑ ග්‍රිඩ්ලොක් සිටුේෂන් කිසිම දෙයක් කරන්න බැරි තත්වයකට පත් වෙනවා checks and balances හොඳයි තියෙන්න ඕනේ හැබැයි ඒකේ තුලනයක් තියෙනවා මේක తాවකාලික පියවරක් මේක රටට අවශ්‍ය පියවරක් කල් දාන්න බැරි දෙයක් එම නිසා අපේ පැහැදිලි ප්‍රතිඥාවක් තියෙනවා මේක ප්‍රථම පියවර ආනුක්‍රම ව්‍යවස්ථා ප්‍රයත්නයේ අවසාන පියවර නෙවෙයි මේ සම්බන්ධයෙන් විශ්වාසය ඇති කරලා විසවන සංශෝධනයේ අදහස සම්මත කර ගැනීමට මේ ගරු සභාවේ පූර්ණ සහයෝගය අපේක්ෂා කරමින් අපි ගම්මහරි සාමාන්‍ය කතාවක් තියෙනවා පිටිපස්ස ඉඳන් පීයෙන් අණිනවා කියලා. ඇත්තට ඊයේ මම ඒක මේ සභාවේ සජීවීව දැක්කා. අගමැතිතුමා ඉදිරි පුටුවේ පිටිපස පුටුවේ අලි සබ්‍රිය ඇමතිවරයා මේ යෝජනාව ඉදිරිපත් කරනවා. පිටිපස්ස සිට පීයෙන් එනීම. එහෙම කියන්න බෑනේ. අපි පිටිපස්සෙන් ඉඳගෙන පීයෙන් අණින් දේවල් අපි කරන්නේ නැහැ. ඒ ඔබතුමාගේ ඔබතුමාගේ පක්ෂය ජනතා විමුක්ති පෙරමුණ ඒකට ඉතාමත්ම පැහැදිලි. හැමදාම කරේ ඒක තමයි. කමක් නැහැ කලබල වෙන්න දෙයක් නෙවෙයි. ඔය තරම් නැගිටලා කලබල වෙන්න ඕනේ සංශෝධන 19 සිදුවී තිබෙනවා මේ සංශෝධන 19න් 17ක් ඉදිරිපත් කොට තිබෙන්නේ පාර්ලිමේන්තුවේ 3/2ක බලයක් තිබුණු වාණ්ඩ. හැබැයි ඒ 17ටම විරුද්ධ පක්ෂය විරුද්ධ වී තිබෙනවා. හැබැයි මේ පාර්ලිමේන්තුවේ සංශෝධන දෙකක් ඉදිරිපත් වී තිබෙනවා 17 සහ 19 සුළුතරාණ්ඩු. මේ ඉදිරිපත් කිරීමේ බලය ලැබී තිබෙන්නේ තමුන්නාන්සලා සතුව තිබෙන 3/2ේ බලය. සමලෙස බෙදාගත්තු නීති සම්පාදනයක් නොවේ. තමුන්නාන්සලා සතුව තිබෙන 3/2ේ බලය උපයෝගී කරගත්තු නීති සම්පාදනය. 19 වෙනි සංශෝධනයේ අඩුපාඩුකම් තිබෙනවා. ඒක අපි කවුරුත් පිළිගන්නවා. දැන් අපි ඒ අඩුපාඩුකම් නිවැරදි කළ යුතු වන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ ශක්තිමත් කිරීමේ දිශාවෙන්. ඒ වගේම 19 වෙනි සංශෝධනයේ පිළිබඳව විවාදය ඇති වෙන්නේ 19 වෙනි සංශෝධනයේ පරීක්ෂාවට භාජනය කරේ ගරු කතානායකතුමනි අසාර්ථකම නායක දෙන්නෙක් යටතේ. ඒ නිසා 19 වෙනි සංශෝධනය සාර්ථක වගකීම් සහිත ජනතාවට වගකීන නායකයන් යටතේ පරීක්ෂාවට භාජනය වුණේ නේ. ආරක්ෂක අංශ විසින් දෙවෙනි ප්‍රදේශ කිහිපයක සිදු කළ බැටලියන් කිහිපයක් දැන්.
ත්‍රිකුණාමලිය තඹල කමුහ ප්‍රදේශයේ ජයපුර ග්‍රාමයේ රක්ෂිත ප්‍රදේශයක තිබී මිලිමීටර් 40 වර්ගයේ ග්‍රැනයිට් පිස්තෝලයක් සහ ජීව උණ්ඩ තුන බැගින් අඩංගු වූ බහලුම් තුනක් තඹල කමුහ පොලිසිය විසින් සිය බහරයට ගෙන තිබෙනවා. ඒ ප්‍රදේශවාසීන්ගෙන් ලද තොරතුරකට අනුවයි. සිටිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ තඹල කමුහ පොලිසිය විසින් සිදු කරනු ලැබුවා. විදුලි කාර්මිකින් ලෙස පෙනී සිටමින් ජංගම දුරකථනයේ ඔස්සේ මත්කොඩු අලෙවි කිරීමේ ජවාරමක නිරත වූ පුද්ගලින් දෙදෙනෙකු අනුරාධපුර පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවටපත් මෙම සැකකරුවන් සාලිය වැව පළුගස්සේගම ප්‍රදේශයේ පදිංචිකරුවන් වන අතර අවුරුදු 40 සහ 46 යන වයස්වල පසුවන්නන් බවයි පොලිසිය සඳහන් කළේ. සැකකරුවන් අද අනුරාධපුර මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. අවිසවිල්ල දේවරුම්පිටිය ප්‍රදේශයේ නිවසක තිබී මෙරට නිෂ්පාදිත මිලිමීටර් 9 වර්ගයේ පිස්තෝලයක් සමග සැකකරුවෙකු පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ සීතාවකපුර පොලිස් කොට්ටාස අපරාධ විමර්ශන අංශයට ලද තොරතුරක් මතයි. අත්අඩංගුවටපත් සැකකරු අවිසවිල්ල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. සිය දෛනික ගමනාගමන කටයුතු සිදු කිරීමට නොහැකිව මහත් ජීවන අර්ගලයක යෙදෙන ගම්වාසීන් පිරිසක් පිළිබඳ පස්සර මැදවලගම ප්‍රදේශයෙන් අපට වාර්තා වුණා. මේ බදුල්ල දිස්ත්‍රික්කයේ පස්සර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයත් මැදවලගම ග්‍රාම සේවා වසම බැලූ බැල්මට ඉතා සුන්දර ගම්පියසක් වුණත් මේ ගම්මානය තුල ජීවත්වන පවුල් 100ක පමණ ජනතාව ගෙවන ජීවිතේනම් ඒ තරම් සුන්දර එකක් නොවේ. එගොඩගල, උඩුල්පොත, අලුත්වත්ත, පින්නලන්ද, මීරිය රොද ආදී ගම්මාන රැසක ජනතාව දිනපතා ගමන් කරන මේ ඔබ දකින මාර්ගය දැඩි ලෙස අබලන් වීම හේතුවෙන් එම ජනතාව දැඩි දුෂ්කරතාවයන්ට මුහුණ පා සිටිනවා. නෙළුළු බඩුටි අකඩමිය ගියෙන් ඉතින් යන්නුම කිලෝමීටර් 3ක් විතර එන්න ඕනි පයින්. හැමදාම මෙහෙම තමයි සේරෙන්නේ. බස් එක ගියාම අඩුගස්සලා පාරේ. කිලෝමීටර් 3කට වැඩි වගේ එන්න ඕනි. සුද්ධ කරන්නේ මාත්‍යා ශ්‍රමදාන වලින් තමයි. අපි කුප්පින්දලම තමයි මේ පාරවල් එම හදාගන්නවත් ඉන්නේ. තේ වගා කළා. ඉතින් ඒවා හිත බරින් ගෙනියන්න ඕනේ. දුර බැහැර අරන් යන්න ඕනේ. ජීවත් වෙන්නේ ඒකෙන්. පොඩි ළමයි ඉස්කෝලේ යන්නෙත් එහෙම. අපි දැන් ලෙඩ්ඩු. මේ පාරේ යන්න බෑ. ලීයක් අරන් හැරමිටි ගගා තමයි පාට යන්නේ. ඒ නිසා ඔබතුමාලගෙන් ඉල්ලන්නේ පාර හදලා දෙන්න කියලා. නිසි මාර්ග පද්ධතියක් නොමැතිවීම හේතුවෙන් ගම්මානයේ ජීවත්වන පවුල් කිහිපයක්ම තමන්ගේ නිවාස අතහැර ගොස් කුලි නිවාසවල ජීවත්වන බවයි එහි ගිය අපට දැනගන්නට ලැබුණේ. පාලනයනේ මහත්තයා පාර නැති හින්දා මේ ගෙවල් ඔක්කොම අතහැරලා ගිහිල්ලා. කවුරුත් ඉතින් උනන්දුවක් දැක්කේ නැහැ. අපිත් ඉතින් පුළුවන් තරම් සමාදානම් කරා. ඉතින් වැස්සර ඔක්කොම සෞඛ්‍යය. දිරාපත්තු මේ වගේ ගෙවල් තියෙන මහත්තයා 12ක් විතර මේ ගල්. ඉතින් ඔක්කොම ගියා පාරක් නැති හින්දා. ඉතින් අපේ මහත්තයා අපි ඉපදිච්ච ගමදාල යන්න බෑනේ. කිලෝමීටර 3කට ආසන්න දුරක් දක්වා දිවෙන මෙම මාර්ගය කිසිඳු බලධාරියෙකුගේ ඇස නොගැටී ඇති අතර ඔවුන් පවසන්නේ මැතිවරණ කාලයට ලැබෙන පොරොන්දු වලට පමණක් සීමා වූ මෙම මාර්ගයේ සංවර්ධන කටයුතු ජනතාවට සිහිනයක් බවටම පත්ව ඇති බවයි. ඉතින් අපි ගොඩක් දුක් විඳිනවා මේ තවුමට ගිහිල්ලා අපේ දෛනික කටයුතු කරගන්න බොහොම අමාරුයි. ඉතින් අපේ ළමයිකුණත් පාසල් යවන්න විදිහක් නැහැ වැහි දවස්වලට එහෙම බොහොම අමාරුයි. ගොඩක් අය මේ ප්‍රදේශය අතහැර ගිහිල්ලා තින්න යන එන මාර්ගයක් නැති නිසා කුලියටත් ගිහිල්ලා ඉනවා කුලියට යන්නේ තින් තරම් ශක්තියක් නැහැ මාර්ගය හදලා දෙනවා නම් ගොඩක් පින් සිද්ධ වෙන වැඩක්. දිනපතා පාසල් යන ළමුන් ගොවිතැන් කටයුතු කරගනිමින් දෛනික ජීවිතේ පවත්වාගෙන යාමට ජීවිත අරගලයේ යෙදෙන ගොවි ජනතාව ඇතුළු මෙම ගම්මානයේ ජීවත්වන මිනිසුන්ගේ මේ අනුවේදනීය ඉල්ලීමට බලධාරීන්ගේ අවධානය යොමු වනු ඇතැයි අපි අපේක්ෂා කරමු. රත්නපුර දිස්ත්‍රික්කයේ තුල පිහිටි මහා පරිමාණ ජලාශ හතරක් සඳහා මත්ස්‍ය පැටවුන් 798,000ක් මුදා හැරීම ඊයේ දින සිදු කෙරුණා. ඒ සබරගමු පළාත් සභාවේ කෘෂිකර්ම සහ ධීවර අමාත්‍යාංශයේ ප්‍රධානත්වයෙන් මෙම ව්‍යාපෘතිය මගින් වසර දෙකක් ඇතුළත ධීවර පවුල් 5000කට පමණ මත්ස්‍යින් කිලෝ ලක්ෂ 10ක් ඉක්මවා අස්වැන්න ලබා ගැනීමට හැකියාව ලැබෙන බවයි රත්නපුර දිස්ත්‍රික් ව්‍යාපෘති නිලධාරීවරයා සඳහන් කළේ.
ගම්පහ ප්‍රදේශයේ ඇඳිරි නීතිය බලපෑවෙන මිනුවන්ගොඩ වේයන්ගොඩ දියුලපිටියේ පොලිස් බල ප්‍රදේශ සඳහා රුපියල් 5000 දීමනාව ලබා දීම ආරම්භ කර තිබෙනවා. මෙම දීමනාව එම ප්‍රදේශවල පදිංචි පවුල් 72500 කට ආසන ප්‍රමාණයකට ලබා දීමට කටයුතු කරන අතර ඒ සඳහා රුපියල් මිලියන 4000ක් රජයේ මගින් වෙන් කර ඇති බවයි වාර්තා වන්නේ. ප්‍රතිපත්ති පොලි අනුපාත සහ ව්‍යවස්ථාපිත සංචිත අනුපාත නොවෙනස්ව පවත්වාගෙන යාමට ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය තීරණය කර තිබෙනවා. මුදල් මණ්ඩලය ඊයේ දින රැස්වීමෙන් අනතුරුවයි මෙම තීරණය ගෙන ඇත්තේ. එම පුවතත් සමගින් සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය අවසන්. අප නැවත ඔබ හමුවන්නේ පස්වරු 6ට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.